සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම ක්‍රිෂි ටේස්ටි රෙසිපීස් මගේ YouTube නාලිකාවට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම කල් තියා ගන්න පුළුවන් විදිහේ රසම රස අලබැදුමක් හදන හැටි ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. මේ අලබැදුම ගොඩාක් රසවත්. ඒ වගේම මාස දෙකක් උනත් කල් තියා ගන්න පුළුවන්. පාන් ටෝස් කරනකොට පාන් පැන් තියා ගන්න, බත් එක්ක ඉන්දියාප්ප, රොටි මේ ඕන එකක් එක්ක මේ අලබැදුම රස බලන්න පුළුවන්. එහෙනම් වීඩියෝ අවසන් වෙනතෙක් මාත් එක්ක රැඳී ඉන්න කියලා මම ආදරෙන් ඉල්ලීමක් කරනවා. සුපුරුදු විදිහට අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඇති ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තිනවා. එහෙනම් එන්න ඉක්මනට යමු අපි මේ අලබැදුම හදන්න. මේ අලබැදුම හදන්න මම අල ග්‍රෑම් 500ක් අරගත්තා. මුලින්ම අපි අල ටික සුද්ධ කරගෙන ඉමු. හරි. දැන් මම අල ටික ඔක්කොම සුද්ධ කරගත්තා. දැන් මේ විදිහට ග්‍රේටර් එකේ ලොකු පැත්තෙන් ග්‍රේට් කරගන්න ඕන. ඔයගලන්ට අතින් උනත් සිහින්ව කපා ගන්න පුළුවන්. හැබැයි ගොඩාක් සිහින්ව කපා ගන්න ඕනේ. මොකද අල බදිනකොට නැත්තම් ක්‍රිස්පියට බෙද ගන්න බැරි වෙනවා. දැන් මේ විදිහට හොඳට ග්‍රේට් කරගෙන අපි ග්‍රේට් කරගත්ත අල ටික වතුරට දා ගන්න ඕන. මේ විදිහට වතුරට දාලා නැත්තම් කහට පිපෙනවා. ඒ වගේම මේකේ තියෙන අර පිෂ්ඨය නැතිවෙන්න අපි දෙතුන් පාරක් වතුරෙන් හොදලා අරගන්න ඕනේ. හරි. දැන් මෙන්න මේ විදිහට වතුරට දාලා කීප වතාවක් මේ අපි ග්‍රේට් කරගත්ත අල ටික සෝදන්න ඕන. මොකද මේකේ තියෙන පිෂ්ඨය එහෙම නැත්තම් පිටි ගතිය ඉවත් කරගන්න ඕන. හොඳට ක්‍රිස්පියට අල ටික බෙද ගන්න. දැන් මෙන්න මේ විදිහට අපි ග්‍රේට් කරගත්ත අල ටික දෙතුන් පාරක් හොඳට හොදලා වතුර මිරිකලා අරගන්න. ඒ විදිහටම මම කැරට් ග්‍රෑම් 150කුත් ග්‍රේට් කරලා අරගත්තා. දැන් අපි මේ ටික හොඳින් බෙද ගන්න ඕන. අපි මේ ග්‍රේට් කරගත්ත අල, කැරට් මේ හැම දෙයක්ම ගැඹුරු තෙලේ බෙද ගන්න ඕන. අල රන්වන් පාට වෙනකන් ගැඹුරු තෙලේ ඔබලන් බෙද ගන්න. මෙන්න මේ විදිහට රන්වන් පාට වෙනකල් හොඳට අල බෙද ගන්න ඕන. අපි මේක කල් තියා ගන්නනේ හදන්නේ. ඒක නිසා තමයි හොඳට ක්‍රිස්පි වෙනකම් මේ අල ටික අපි බෙද ගන්න ඕනේ. අල ටික මෙන්න මේ විදිහට ඔයගලන් රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕනේ. දැන් අපි ග්‍රේට් කරගත්ත කැරට් ටිකත් ඒ විදිහටම බෙදගමු. මේ අලබැදුම හදා ගන්න කැරට් අවශ්‍යම නැහැ. ඒ වුණාට කැරට් ටිකක් මේ විදිහට බෙදලා එකතු කරගත්තම මේ අලබැදුම ගොඩාක් රසයි. මෙන්න මේ විදිහට කැරට් ටිකත් හොඳට රන්වන් පාටට බෙද ගන්න ඕනේ. මම බෙදගත්ත කැරට් ටිකත් මේ අලබැදගත් එකටම දා ගන්නවා. අලබැදුම හදන්න මම රටකජු ග්‍රෑම් 50කුත් මේ විදිහට බෙද ගන්නවා. මෙන්න මේ විදිහට රටකජු ටික ඒ රටකජු වල අමු ගතිය යනකම් හොඳට බැලලා අරගන්න ඕන. ඊළඟට මම සිහින්ව කපාගත්ත බීලුණු ගෙඩියකුත් මේක බැලලා. ලුණු ටික මේ වගේ හොඳට රන්වන් පාට වෙනකල් හොඳින් බෙද ගන්න. අපි මේ කල් තියා ගන්න හදන අල බෙදුමනේ. ඒක නිසා මේ හැම දෙයක්ම හොඳින් බෙදෙන්න ඕන. එහෙම නැත්නම් නරක වෙන්න බලනවා. මෙන්න මේ ගානට ලුණු ටික බෙදුනම ඇති. සුදු ලුණු බික් 4ක් මේ විදිහට සිහින්ව කපාගෙන ඒකත් අපි බෙදගමු. සුදු ලුණු ටිකත් මේ විදිහට මේ ගානට බෙදගත්තම ඇති. මොකද වැඩි කර ගන්න එපා. සුදු ලුණු ඒකට තිත්ත රසයක් ගන්නවා. අපි ඒක නිසා මේ ගානට සුදු ලුණු ටික බෙදගමු. අම්මරිස් කරල් 3-4ක් සිහින්ව කපාගෙන ඒ ටිකත් අපි බෙදගන්නවා. මේ අම්මරිස් හොඳට බැදෙන්න ඕන. අපි වම්බට මෝජු හදනකොට නම් කොළ පාටට අම්මරිස් තප්පරයක් දෙකක් තෙලේ බැදලා තමයි අරගන්නේ. ඒ වුණාට මේක අපි කල් තියා ගන්න හදන අල බැදුමක් නිසා මේ අම්මරිස් හොඳින් බැද ගන්න ඕන. ඊළඟට මම කරපිංචා ටිකකුත් මේ විදිහට බැද ගන්නවා.
ඊළඟට මම හොඳින් සෝදලා තෙත ඉවත් කරගත්ත හාල් මැස්සෝ ටිකකුත් බැද ගන්නවා. ඕගලන්ට මේ වෙනුවට උම්බලකඩ කෝනිස්සෝ ඒ විදිහ දෙයක් වුණත් එකතු කරගන්න පුළුවන්. මේ අල බැදුම හදාගන්න පෑන් එකක් ලිපේ තියාගෙන මම ඒකට තෙල් මේස හැන්දක් වගේ දාගෙන තියෙනවා. දැන් කෑලි මිරිස් මම එකතු කරගන්නවා. තේ හැඳි දෙකක් තේ හැඳි තුනක් වගේ දාගන්නවා. ඊළඟට ඒකටම මම මිරිස් කුඩු තේ හැඳි දෙකකුත් එකතු කරගන්නවා. ඊළඟට මම කහ කුඩු තේ හැඳි කාලා මම මේ වෙලාවේ ලිප ටිකක් ඔෆ් කරගත්තා. මොකද තෙල් රත් වුණාම කෑලි මිරිස් කර වෙන්න බලනවා. අපි දැන් ඒකටම ගම්මිරිස් කුඩුත් මම එකතු කරගන්නවා. තේ හැඳි එකහමාරක් වගේ. දැන් මේ ටික අපි හොඳින් මෙහෙම කලවම් කරගන්නවා. මේ වෙලාවේ මම ලිප චුට්ටක් ඔන් කරගන්නවා. මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. टोमेटो सॉस ටිකක් එකතු කරගන්නවා. කරපිංචා ලුණු ඒ ටික මම එකතු කරගන්නවා. හාල් මැස්සෝ ඊළඟට සුදු ලුණු ටික ඊළඟට බැදගත්ත අල කැරට් ඒ වගේම රට කජු ඒ ටික අපි එකතු කරගමු. ඊළඟට රස අනුව ඔයගොල්ලන් ලුණු එකතු කරගන්න. මම ලුණු තේ හැන්ද එකතු කරගත්තා. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත රසම රස අල බැදුම. මේක මාස දෙකක් වුණත් කල් තියාගෙන කන්න පුළුවන්. ඉතින් අන්තිමට අපි මේකට දෙහි ටිකකුත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගෙන නිවුණගෙන් පස්සේ ඔයගලන්ට බෝතලයකට දාලා තියාගන්න පුළුවන්. ඉතින් හදලා බලන්න මේ අල බැදුම. අනිවාර්යයෙන්ම ඔයගලන් කැමති වෙනවා මේකට. හරිම රසයි. ඒ වගේම හරි සුවඳයි. ඉතින් ඔන්න මේ තියෙන්නේ මම හදාගත්ත රසම රස අල බැදුම. ඉතින් ඔයගොල්ලොත් මේ විදිහ අල බැදුමක් හදන්න try කරන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් ඔයගොල්ලන් like කරලා, යාළුවෝ අතරේ share කරලා ඔයගලන්ගේ වටිනා අදහස් පහලින් දක්වන්න. තවමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලීමක් කරනවා. මේ විදිහ අල බැදුමක් හදලා නිවුණගෙන් පස්සේ ඔයගලන්ට බෝතල් වලට දාලා තියාගන්න පුළුවන්. මගේ මේ වීඩියෝ එක නරඹපු ඔයාලා සියලු දෙනාටම බොහොම ස්තුතියි. අලුත් රෙසිපියක් අරගෙන නැවත මම එන්නම්. සතුටින් පරිස්සමින් ඉන්න.